क्रिकेट आदरीकरण पिलीगन वायुभवन की श्रीलंका जातिक कांता क्रिकेट खंडायमे वर्तमान नायिकावलिस सीय खंडायम वेनुवेन उपरीमे लबादिन लोकमे कथाविने मे विशिष्ट अकडे क्रीडिकाव नमीन चमरी अतपत्तु अद अपि कथा करन्ने चमरी गेन कथा पटन गन्न कलिन अपि चमरीट शुभ पतनम शुभ उपन्दिनयक् वेवा कियला 1990 फेब्रुवारी 9 වෙනිදා ඉපදුණු අතපත්තු මුදියන්සේලාගේ චමරි ජයංගනී ක්‍රිකට් ක්‍රීඩා වෙනුවෙන් සිය ජීවිතේ බොහෝ දේ කැප කළ යකඩ තරුණියක්. ඇය ක්‍රිකට් ලෝකයට පිවිසින් ඉබ්බාගමුව මධ්‍ය මහාවිද්‍යාලයෙන් පවුලේ එකම දිනිය වන ඇය ඇට හැකි සෑම අවස්ථාවකදීම ක්‍රිකට් ක්‍රීඩා වෙනුවෙන් පුහුණු කටයුතු වල නිරත වෙන්න ඇය වග බලාගත්තා. පාසල් වියේ පටන් දැකූ විශේෂිත වූ දක්ෂතාවයන් නිසාවෙන් ඇගේ තම පාසලට ජයග්‍රහණ රැසක් එක් කර දීමට ඇයට පුළුවන් වුණා. පසුව ජාත්‍යන්තර ක්‍රිකට් වරම් දිනාගත් චමරි ජාත්‍යන්තර වශයෙන්ද දක්ෂතාවයන් රැසකට හිමිකම් කියනවා. ලෝකයේ කාන්තා ක්‍රිකට් ඉතිහාසය තුළ ඉනිමක රැස් කළ වැඩිම ලකුණු ප්‍රමාණය ලබා ගනිමින් එහි ලෝක වාර්තාවට හිමිකම් කියන්නේ චමරි අතපත්තු. එහිදී ඇය නොදැවී ලකුණු 178ක් ලබා ගැනීමට සමත් වුණා. ප්‍රබල කාන්තා ක්‍රිකට් කණ්ඩායමක් වන ඕස්ට්‍රියානු කණ්ඩායමට එරෙහිව ඇය මෙම දක්ෂතාවය පෙන්වීමට සමත් වීම විශේෂ සිද්ධියක්. මෙලෙස 2017 වසරේ ජුනි 29 වෙනිදා ඕස්ට්‍රේලියාවට එරෙහිව ලකුණු 178ක් ලබා ගන්නී ක්‍රීඩා පිටිය සිසාරා 4-6 පාරවල් රැසක් ඉල්ල කරමි. එවැගේම ජාත්‍යන්තර එක් දින තරඟවලදී ශතක 5ක් ලබා ගැනීමට චමර අතපත් සමත් වන අතර ඉන් ශතක 3ක්ම ලංකාවෙන් පිටත පැවිදි තරඟවලදී ඇය ලබා ගැනීම විශේෂත්වයක්. T20 ලෝක කාන්තා ක්‍රිකට් ක්‍රීඩාව තුළ ශතක වාර්තා වෙලා තියෙන ඉතාම අඩුවෙන්. ඉතින් 2019 වසරේ සැප්තැම්බර් 29 වෙනිදා ඕස්ට්‍රේලියාවේ සිඩ්නි ක්‍රීඩා පිටියේ ලකුණු 113ක් ලබා ගැනීමට මේ දක්ෂ ක්‍රීඩිකාවට හැකි වෙනවා. ඒක නිසාම ඕස්ට්‍රේලියානු ක්‍රිකට් ක්‍රීඩිකාවන් අතර චමරි ප්‍රසිද්ධ වෙලා තියෙන ලකුණු මැෂිම කියලා. 2010 වසරේ සිට මේ වසර දක්වා ජාත්‍යන්තර එක් දින ක්‍රිකට් තරඟ 90කට සහභාගී වෙලා ලකුණු 2840ක් ලබා ගැනීමට සමත් වුණු චමරි 20 තරඟ 106කදී ලකුණු 2181ක් ලබා ගැනීමට සමත් වෙනවා. ලෝක ක්‍රිකට් ශ්‍රේණිගත කිරීමවලට අනුව අංක 1 ක්‍රීඩිකාව වශයෙන් අවස්ථා ගණනකදී පැමිණි ඇය ලෝක ක්‍රිකට් ශ්‍රේණිගත කිරීමවල අංක 1 සිට 10 දක්වා නිරන්තරයෙන් සිටින ක්‍රීඩිකාවක්. පිටෙන් පන්දු වෙන දක්ෂ ලෙස ක්‍රීඩා කරන ඇය ජාත්‍යන්තර එක් දින තරඟවලදී කඩු 27ක්ද T20 තරඟවලදී කඩු 32ක්ද ලබා ගැනීම සමත් වෙනවා. සැබවින්ම ශ්‍රී ලංකා කාන්තා ක්‍රිකට් ලෝකයේ ඉහළින්ම සුවා තිබූ සහජ දක්ෂතාවයන්ට උරුමකම් කියන විශිෂ්ට ගණයේ තුන්ගිරියව ක්‍රීඩිකාවක් ලෙස ඇගේ නම ඉතිහාසයේ රන්කුරින් ලියවෙන වග නම් අනුමානයි. මේවගේ ක්‍රිකට් ලෝකයේ අලුත් අලුත් තොරතුරු දැනගන්න ලව් ක්‍රිකට් අපි දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන් ක්‍රිකට් වලට ආදරය කරන සෙට් එකටම ජය වේවා.